ආයුබෝවන් මේ අපේ Rasa Kirula YouTube channel එක. මේ තියෙන්නේ මින්ච් මාගරිටා. තවත් රසවත් ඩ්‍රින්ක් එකක්. බොහොම අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් ඉක්මනින්ම හදා ගන්නත් පුළුවන්. මේ තියෙන සෝදලා පිරිසිදු කරගත්ත මින්චි කොළ මම කෝප්පයක් විතර අරන් තියෙනවා දෙන්නෙකුට ප්‍රමාණවත් වෙන්න. ඊළඟට මම මේකට දෙහි යුෂ වෙන නැත්නම් ලෙමන් යුෂ මේස හැඳි 3ක් විතර ලුණු ස්වල්පයක් ගම්මිරි කුඩු ස්වල්පයක් එකතු කරලා අයිස් කියුබ්ස් කීපයක් මේ විදිහට එකතු කරගන්නවා. ඊළඟ වතුර කෝප්ප කාලක් විතර එකතු කරලා මින්චි කොළ ටික හොඳටම බ්ලෙන්ඩ් වෙනකම් මේ විදිහට ටිකක් වෙලා බ්ලෙන්ඩ් කරගන්නවා. මේ වෙලාවේ මින්චි කොළ ටික හොඳට බ්ලෙන්ඩ් වෙලා තියෙන්නේ. මම අද මේ හදන්නේ දෙන්නෙකුට සෑහෙන්න කියලා ඔයගලන්ට මම කිව්වා. ඊළඟට මම සර්විං ග්ලාසස් දෙකක් අරගෙන මේ විදිහට අපේ මිශ්‍රණයෙන් සර්විං ග්ලාස් එකෙන් භාගයට අඩු වෙන මේ විදිහට එකතු කරගන්නවා. ඊළඟට ඊටු ටික පුරවන්නේ මම මේ ස්ප්‍රයිට් වලින්. මෙතෙන්දී ස්ප්‍රයිට් පාවිච්චි නොකර ඔයගලන්ට වතුරෙන් මුණක් හදා ගන්න පුළුවන්. හැබැයි එතෙන්දී සීනි ටිකක් එකතු කරගන්න වෙනවා. එහෙම නැත්නම් සීනිත් එක්ක සෝඩා එකතු කරලත් මේක හදා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් මින්ච් මාගරිටා එක ලෑස්ති. මම මේකට මින්චි කොළ ටිකක් දාලා මේ විදිහට ගානිෂ් කරගන්නවා. ඉතින් මේ මින්චි මාගරිටා එක මහන්සියෙන් ඉන්න වෙලාවකට අපිව රිෆ්‍රෙෂ් කරන්න පුළුවන් බොහොම කදිම පානයක්. ඉතින් හදලා රස බලන්න හරිම රසයි. Rasa Kirula අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.